ඔයාලා හැමෝටම ආයුබෝවන් පිළිගන්න SLDM YouTube channel එකට අද පුළුවන් තරම් ඉක්මනින් මේ වීඩියෝ එක අරගෙන හිතුවේ ඔයාලට මේ ඇවිල්ලා තියෙනවා learn and earn quiz එකක් මේ binance වලින්. ඉතින් පුළුවන් තරම් ඉක්මනට මේ වීඩියෝ එක බලලා කරගන්න මේකේ answers මම Telegram channel එකේ දාලා තියෙනවා. මම එක quiz එකක් ඔයාලත් එක්ක කරනවා හැම මේකේ කොහොම සාමාන්‍ය 5ක් හෝ 4ක් ඔයාලට හම්බෙයි. මේකෙන් ඔයාලට හැම එකක්ම කරන්න හම්බෙන්නේ නැතු වෙයි. සමහරක් eligible නැතු වෙයි. මමත් මේකෙන් eligible උනේ තුනක් වගේ ප්‍රමාණයක්. ඉතින් ඒක නිසා ඔන්න මම දෙකක් මම කම්ප්ලීට් කරා. මේ තුන්වෙනි එක ඔයාලත් එක්ක කරනවා. පුළුවන් තරම් ඉක්මනට කරගන්න. BUSD මේ tokens වල answers මට හම්බුනේ දැන් තුනේම හම්බුනේ දැන්. ඉතින් මීට කලින් කාටවත් හම්බුන්නේ නැහැ. මේකේ අර ඉස්සරලා වගේ ඉස්සරේ වගේ කලින් දුන්නේ නැහැ. මේකේ answers අපිට හම්බුනේ නැහැ. ඔන්න ඒක නිසා හම්බුන ගමන් ඔයාලට මම වීඩියෝ එක අරන් එනවා. ඉතින් පුළුවන් තරම් ඉක්මනට කරගන්න. Telegram channel එකේ answers දාන්න. මේක බලලා කරගන්න හරි. මතක් කරන් තියෙන channel එකට අලුත් කෙනෙක් නම් පුළුවන් තරම් ඉක්මනට subscribe කරලා එකතු වෙන්න. මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ඉක්මනින් ඔයාලගේ වැඩ ටික කරගන්න පුළුවන්. මේකදී ඔයාලට සාමාන්‍යයෙන් ඩොලර්ස් දෙකක් තුනක් වගේ ප්‍රමාණයක් earn කරගන්න පුළුවන්. 1000ක් 1500ක් වගේ වෙන්න පුළුවන්. හරි එහෙනම් ගිහලා බලමු කොහොමද කරන්න කියලා. මම app එකකින් කරන්නේ phone එකකින් ගියත් ඔයාලගේ web එකකින් ගියත් දෙකම එකයි. මම මෙතන more කියන option එකට යනවා. more වලට ගිහිල්ලා මෙතන පහළ තියෙනවා learn and earn කියලා එකක්. මම click කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඊට පස්සේ මෙතන තියෙනවා ongoing කියලා තාම ඔයාලට කරන්න පුළුවන් කියන එක තමයි මේ ongoing කියලා තියෙන්නේ. BNB එක කරන්න පුළුවන්, BUSD එක පුළුවන්, algo එක පුළුවන්. ඊට පස්සේ මෙන්න මේක stake කරන එකක්. මේක පුළුවන් ඔයාලට. ඊට පස්සේ මෙන්න මේක පුළුවන් polix කියන එක. ඉතින් ඔයාලට පහක් වගේ තියෙනවා. ඉතින් කරගන්න අයට කරගන්න. මම දෙකක් complete කරා. මේ algo එකයි BNB එකයි. මම දැන් complete කරන්න යන්නේ BUSD එක. මම මෙතන start course එක දෙනවා. ඊට පස්සේ මෙතන start quiz කියලා තියෙනවා. මම මේක දෙනවා. හරි. ඊට පස්සේ මෙතන මේ ටිකේ answers ටික දෙන්න තියෙන්නේ. පළවෙනි එකට මේකට answer එක all are correct. ඉතින් ඔයාලා කරගන්න නම් මෙහෙම කරගන්න මත් එක්කම සමහරක් අය නැත්තම් answers ටිකක් දාන්න පුළුවන් වුණොත් නෙවෙයි ඉක්මනට දාන්න Telegram channel එකට join වෙලා එකෙන් ගන්න. හරි. What is the total supply of USD 22 billion just over. ඊට පස්සේ what is the name of BUSD මේකට එන්නේ binance peg BUSD කියන එක. ඊට පස්සේ mints කරන්නේ කොහොමද කියලා අහනවා. වෙන මේක එන්නේ එකට. next එක තමයි which chain BUSD mint by Paxos. මේකට එන්නේ අපි බලමු මේකට මොකක්ද එන්නේ කියලා. US dollars කියන එක එන්නේ. sorry මේකට එන්නේ which chain is BUSD minted by US dollars නෙවෙයි Ethereum එන්නේ Ethereum. ඊට පස්සේ එකට එන්නේ which following description කියලා ප්‍රශ්නයක් තියෙනවා. ඒකට එන්නේ BUSD does not provide ඒක තමයි එන්නේ doesn't provide එක. හරි. ඊළඟ who regulates BUSD කවුද BUSD එක regulated කියලා අහනවා. මේකට එන්නේ answer එක විදිහට NYDFS වෙන මේක. ඊළඟ what is fiat කියලා අහනවා. මේකට නම් ඉන්නේ US dollars. ඊට පස්සේ what can BUSD be used for. BUSD මොකටද ඔයාලා correct දෙන්න. ඊට පස්සේ අහනවා BUSD 1.1 එක මේකට එන්නේ crash reserves කියලා view result. හරි. ඔන්න මම මේක BUSD එකක් කරා. all rewards has been redeemed. හරි. මට ඒක කරගන්න බැරි වුණා. අනිත් එක කරගන්න පුළුවන් අය කරගන්න. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. ආයිබෝවන්.